constant innovation, unparalleled education, groundbreaking global business education you'll find only at Oxford College of Business. That's because all we do, all we are, is business education. ඉදිරි පළත් පාලන මැතිවරණය වෙනුවෙන් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ සංවිධාන කරන ජනරැලි මාලාවේ තවත් ජනරැලියක් ඊයේ පස්වරුවේ වෙන්නප්පුව බෝතලේකමදී පැවැත්තුණා. ක්‍රමානුකූලව හාමුදුරනේ මරාගෙන යනවා, විනාශ කරගෙන යනවා, රට විකෘති කරන්න හදනවා. විකෘති කිරීමේ වැඩපිළිවෙල මේ ආදෝ එකවලා කරගෙන යන එක තමයි අපි කරගාට. අද අනිත් පැත්තෙන් එකට එක බැන ගන්නවා. අධ්‍යාපනය විනාශ කරනවා, රටේ සංස්කෘතිය විනාශ කරනවා, රටේ පුරාවස්තු ටික විනාශ කරනවා. හාමුදුරනේ පුරාවස්තු ටික දෝෂ කරගෙන යනවා. මේ විදිහට අපේ ඉතිහාසය පකාගෙන යනවා. ඉතිහාසය මකන්න ඉඩ තියන්න පුළුවන් කමක් නෑ මේ අයට. මේක තමයි අද කරගෙන යන්නේ. උතුරේ අය කියනවා ඔවුන්ගේ ඡන්ද ව්‍යාපාරය ගෙන යන්නේ වෙනම රාජ්‍යයක් සඳහා තමුන්නාංශේලා අපිට ඡන්ද දෙන්න ඕන කියලා. අපි කියනවා තමුන්නාංශේලාට. එයාලා එහෙම කියනවනම් අපිට තියෙන්නේ වෙනම රාජ්‍යයක් හදන්න යන වෙනම රාජ්‍යයක් හදනවා කියන මේ උදවියට මේ විවස්ථාවෙන් ඒක හදන්න ඉඩ නොදී, විවස්ථාව වෙනස් කරන්නට ඉඩ නොදී, එයට විරුද්ධව තමුන්නාංශේලාගේ ඡන්දය පාවිච්චි කරන්න. මේ ගමේ පාරක් බූක්කුවක් හදන්න නෙවෙයි ඔබ මේ පාර ඡන්දෙ දෙන්නේ. මේ පාර ඡන්දෙ දෙන්නේ විවස්ථාව මේ රට බෙදනවට විරුද්ධව, මේ රට බෙදනවට, කෑලි වලට කඩනවට විරුද්ධව තමුන්නාංශේලාගේ ඡන්දය පාවිච්චි කරන්න.